iPhone. ඉතින් ඔයා ස්මාර්ට්ෆෝන් එකක් ගන්න ෂොප් එකකට එහෙම නැත්නම් ඔන්ලයින් ස්ටෝර් එකකට ගියොත් ඔයාලට බලා ගන්න ලැබෙනවා ප්‍රධාන වශයෙන් ස්මාර්ට්ෆෝන් කැටගරයිස් කරලා තියෙනවා කොටස් තුනකට. පළවෙනි එක තමයි flagship devices. flagship devices කියන්නේ අපි කවුරුත් පාවිච්චි කරන්න ආස නමුත් මුදලින් ටිකක් වැඩි performance අතින් කැමරා එක අතින් හැම දෙයක්ම අතින් ගොඩක් ඉස්සරහින් ඉන්න ස්මාර්ට්ෆෝන් කම්පැනිස් Tamanට පුළුවන් උපරිම දේවල් දාලා හදන ෆෝන් එක තමයි flagship device එකක් කියන්නේ. ඉතින් දෙවෙනි එක තමයි mid range. mid range smartphones කියන්නේ සාමාන්‍ය එදිනදා ජීවිතේ use කරන්න. ඒ වගේම ටිකක් hard work වගේ දේවල් කරන්න උනත් පුළුවන්කම තියෙන ටිකක් price එකෙන් අඩු smartphones තමයි මේ විදිහට mid range devices කියලා නම් කරන්නේ. ඉතින් අන්තිම එක තමයි low end devices. ඒ කියන්නේ low end devices කියන්නේ performance අදිනුත් අඩු price එකනුත් ගොඩක් අඩු එදිනෙදා calls ගන්න වගේ දේවල් වලට පමණක් පාවිච්චි කරන්න නිෂ්පාදනය කරන smartphones companies. ඉතින් මේකත් එක්ක ටිකක් අලුතෙන් එන companies පටන් ගත්තා flagship devices වලට දෙන performance අරගෙන. මොකද එයාලට flagship device එකක් හදනවා වෙනුවට flagship devices වල තියෙන performance වලින් mid range device එක ඒ price එකට mid range device එකක් හදලා flagship performance උත් එක්ක sell කරාම ලොකු sale එකක් ලබා ගන්න හැකියාවක් ලැබුණා flagship killers විදියට. ඉතින් මොකද සාමාන්‍ය ඩොලර් 1400 1000ක් විතර දීලා ගන්න price එකේ performance ආට ඩොලර් 500කට 400කට වගේ ගන්න හැකියාව ලැබුණාම ගොඩක් දෙනෙක් ඒ කම්පැනිගේ ස්මාර්ට්ෆෝන් එක buy කරන්න පෙළඹෙනවා. ඉතින් මේකත් එක්ක ගොඩක් flagship killers type එකේ ස්මාර්ට්ෆෝන්ස් manufacture කරපු කම්පැනි එකක් තමයි xioami, ඒ වගේම realme, අලුතෙන් ආපු realme කම්පැනි එක. ඒකත් ඒ වගේම flagship killers ගොඩක් නිර්මාණය කරපු ස්මාර්ට්ෆෝන් කම්පැනි එකක්. ඉතින් කොහොමවත් xioami ලා මේ විදියට මෙයාලගේ flagship killers වෙනමයි. කියන්නේ දැන් මෙයාලගේ තියෙනවා Redmi. ඒ වගේ sub brand එකක් විදියට මෙයාලා පටන් ගත්ත poco කියන එක මේ flagship killers වලට ඔයාලට මතකද කලින් පළවෙනිට ආව flagship killer එකක් විදියට poco phone 1 එක. ඊට පස්සේ ටික කාලයකට පස්සේ මෙයාලා තීරණය කරනවා මේ poco කියන කම්පැනි එක මෙයාලගේ කම්පැනි එකෙන් sub brand එකක් විදියට නැතුව වෙනම independent කම්පැනි එකක් විදියට stand alone කරන්න. ඉතින් මේකත් එක්ක poco ලා ඒ කියන්නේ සාමාන්‍යයෙන් කලින් නම් අවුරුද්දකට එක ෆෝන් එකක් වගේ තමයි poco ලා රිලීස් කරේ Xiaomi ලගේ sub brand එකක් විදිහටදී. ඉතින් නමුත් දැන් නම් මෙයාලා අවුරුද්දකට phones දෙක තුනක් විතර රිලීස් කරන මට්ටමට ඇවිල්ලා තියෙනවා. නමුත් තාමත් මේකේ අයිතිකාරය ගැන ඒ කියන්නේ මේක තාමත් අයිති Xiaomi company එකටමද මේක stand alone කරාට ඒ වගේ දේවල් නම් අපිට දැනගන්න ලැබෙන්නේ නැහැ. එයාලා ඒ තොරතුරු පිටට දීලා නැහැ. ඉතින් මේකත් එක්ක කොහොමවත් ඒ කතා කරේ company එකේ විස්තර ටික. ඉතින් අපි අද කතා කරන්න යන්නේ මේ දවස්වල ලෝකේ වැඩිම දෙනෙක් search කරන වැඩිම දෙනෙක් විස්තර හොයන poco M2 Pro smartphone එක ගැන. ඉතින් මේක ගොඩක්ම දෙනෙක් ඒ කියන්නේ ලෝකේ වැඩිම දෙනෙක් සර්ච් කරන මේ දවස්වල සර්ච් කරන ස්මාර්ට්ෆෝන් එක වෙන්න ප්‍රධානම හේතුවක් තමයි මේකේ price එක. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේකේ price එක මොන වගේද, specifications මොන වගේද, මේකේ performance මොන වගේද, මේ හැම දෙයක්ම අද වීඩියෝ එකෙන් අපි කතා කරමු. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ අපි තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු බාර subscribe button එක click කරන්න. Instagram එකේත් අපි follow කරන්න. තවත් මේ වීඩියෝස් ඉස්සරහට දැනගන්න කැමති නම් ඉතින් අපි යමු poco M2 Pro smartphone එක ගැන බලන්න. ඉතින් අපි ඔයාලට මේක අතර ගත්ත ගමන් මේ ස්මාර්ට්ෆෝන් එක අතර ගත්ත ගමන් බලා ගන්න හම්බ වෙන බොඩි එක ගැන මුලින්ම කතා කරමු. ඉතින් බොඩි එක විදියට මේක ග්‍රෑම් 200ක් බර ස්මාර්ට්ෆෝන් එක තමයි මේ පාර අපිට poco ලා විසින් දීලා තියෙන්නේ. ඉතින් ඒ glass front එකක් සහ glass back එකක් තමයි තියෙන්නේ. දෙකම gorilla glass 5 වලින් glass sandwich එකක් තමයි අපි ලැබිලා තියෙන්නේ. ඒ වගේම plastic frame එකක් තමයි ලැබිලා තියෙන්නේ. metal වගේ feel වෙන්න. ඒ වගේම colors ගැන ගත්තොත් ඔයාලට මේක ලබා ගන්න පුළුවන් out of the blue කියන color එකෙන් සහ green and greener කියන color එකෙන් සහ two shades of black කියන colors වලින් ටිකක් අමුතු විදිහේ නම් දාලා තියෙන මෙයාලගේ කලර්ස් වල. නමුත් ගොඩක්ම ලස්සන හොඳ ලුක් එකක් තියෙන ෆෝන්ස් තමයි මෙයාලා එළියට දාලා තියෙන්නේ මේ කලර්ස් උත් එක්ක. ඉතින් ඒ අපි කතා කරේ බොඩි එක ගැන. ඉතින් ඔයාලට මතක ඇති කලින් නම් poco ලගේ මේ poco F2 ෆෝන් එක ඔයාලට මතක ඇති මේ ටික දවසකට මාසයකට දෙකකට කලින් රිලීස් කරා. ඉතින් ඒක නම් අපිට රිලීස් වුණේ Asia Pacific countries වලට විතරයි. ඉතින් ඒක ලබා ගන්න හම්බුනේ ඉන්දියාවේ ශ්‍රී ලංකාවේ මේ වගේ ආසන්න ප්‍රදේශ වල ඉන්න අයට විතරයි. ඉතින් නමුත් අනිත් දේ තමයි මේ poco ලගේ මේ M2 Pro smartphone එක
එකේ රිලීස් ඉවෙන්ට් එක කියන්නේ ලොන්ච් ඉවෙන්ට් එක කීනෝට් එකේ ඉතින් මේක ඔන්ලයින් කීනෝට් එකක් විතර තමයි පැවැත්වුනේ. YouTube එකේ ලයිව් දුන්නා, Facebook එකේ ලයිව් දුන්නා. ඉතින් මේකෙදි මෙයාලා සම්පූර්ණයෙන්ම මෙයාලගේ ස්මාර්ට්ෆෝන් එක පිළිබඳ ඉන්ට්‍රොඩියුස් කරනකටත් වඩා මෙයාලා කරේ මෙයාලගේ ස්මාර්ට්ෆෝන් එක මේ අලුත්ම poco M2 Pro ස්මාර්ට්ෆෝන් එක realme 6 ස්මාර්ට්ෆෝන් එකේදී එකත් එක්ක කොහොමද මේක කම්පෙයාර් වෙන්නේ කියන එක තමයි මෙයාලා කරේ. ඉතින් කම්පැරිසන් එකක් විදිහට තමයි මෙයාලගේ ලොන්ච් ඉවෙන්ට් එක මෙයාලා අරන් ගියේ poco M2 Pro ස්මාර්ට්ෆෝන් එකේ ලොන්ච් ඉවෙන්ට් එක. ඉතින් ඊළඟට අපි කතා කරමු මේකේ නෙට්වර්ක් එක ගැන. නෙට්වර්ක් එක ඔයාලට ලැබෙන්නේ 4G LTE වෙනකන් ඔයාලට සපෝට් කරනවා. 5G තාමත් මේ ස්මාර්ට්ෆෝන්ස් වල ලැබිලා නැහැ, mid range ස්මාර්ට්ෆෝන්ස් නිසා. ඊළඟට මේක ඩිස්ප්ලේ එක ගැන කතා කරනවා නම් අපිට ලැබිලා තියෙන්නේ IPS LCD capacitive touch screen එක 16 million colors උත් එක 6.67 inches වලින්. ඉතින් 6.67 inches කියන්නේ සාමාන්‍යයෙන් දැනට එන ස්මාර්ට්ෆෝන් එක ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් තියෙනවා නම් 6.67 inches වගේ තියෙනවනේ. ඉතින් ඒකත් ඔයාලට ලැබෙන්න දෙනවා. ඔයා ටිකක් ලොකුවට වීඩියෝස් බලන්න, ලොකුවට ගේම්ස් ප්ලේ කරන්න ආස කෙනෙක් නම් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක හොඳටම ගැලපෙවි. ඉතින් මේකේ අපේ රටට ටිකක් උණුසුම් රටක් නිසා මේකේ brightness level එකත් හොඳටම තියෙනවා. ඒ වගේම HDR 10 plus තියෙනවා මේක ඩිස්ප්ලේ එකේ. ඒක ප්ලැට්ෆෝම් එක ගැන කතා කරනවා. ඒ කියන්නේ OS එක සහ chipset එක මේ වගේ hardware සහ software එකතු වෙන දේවල් ටික ගැන කතා කරනවා නම් අපිට ලැබෙන්නේ Android 10 ඒ වගේම MIUI 11 එක. ඊළඟට අපිට ලැබෙනවා chipset එක විදිහට Qualcomm Snapdragon 720G 8 nanometer chipset එක අපිට ලැබෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකේදී. ඉතින් මේකත් එක හොඳ performance ටිකක් ඔයාලට ගන්න හැකියාව ලැබෙලා තියෙනවා. ඒ වගේම octa core processor එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම GPU එක විදිහට අපිට ලැබෙන්නේ Adreno 618 කියන GPU එක. ඉතින් මේ දෙකේ combination එකක් විදිහට ඔයාලට හොඳට games play කරගන්න හැකියාව වගේ ලැබෙනවා. PUBG වගේ game එකක් සාමාන්‍යයෙන් HD වගේ දාලා ප්ලේ කරගන්න හැකියාව තියෙනවා. ඊට ඩුවෙන් බැලන්ස් වගේ දැම්මොත් ඔයාලට හොඳටම ස්මූත් ලොකු FPS එකක් එක්ක ප්ලේ කරගන්න හැකියාව ලැබෙනවා මේ ස්මාර්ට්ෆෝන් එක තුලදී. ඉතින් ඒ වගේ මෙමරි එක ගැන කතා කරනවා නම් අපිට කාඩ් ස්ලොට් එකක් ලැබෙනවා, ඩෙඩිකේටඩ් ස්ලොට් එකක්. ඒ කියන්නේ අර හයිබ්‍රිඩ් ඩුවල් සිම් කියන ඒ කන්සෙප්ට් එක නෙමෙයි, වෙනම ස්ලොට් එකක් ලැබෙනවා ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේදී. RAM එක සහ ROM එක ගැන කතා කරනවා නම් ඔයාලට 64GB එක 4GB RAM එකක් විදිහටත් 64GB එකම 6GB RAM එකක් විදිහටත් 128GB එකත් 6GB RAM එකක් විදිහට ඔයාලා ලබා ගන්න හැකියාව තියෙනවා මේ poco M2 Pro ස්මාර්ට්ෆෝන් එක. ඉතින් කැමරා එක මේ දවස්වල අනිවාර්යයෙන්ම ෆෝන් එකක් ගන්නවා නම් කැමරා එක තමයි අනිවාර්යෙන් ફોකස් වෙන්නේ. ගොඩක් දෙනෙක් ඉස්සර අපිට ෆෝන්ස් තිබ්බේ සිංගල් කැමරා එහෙම නැත්නම් ඩුවල් කැමරා. දැන් තියෙන ඕනම LowEnd ෆෝන් එකකට උනත් ඩුවල් කැමරා තියෙනවා. ඊට එහාට ගියාම අනිවාර්යයෙන්ම ට්‍රිපල් කැමරා, ක්වාඩ් කැමරා වගේ දේවල් ලැබිලා තියෙනවා. රුපියල් 34000කට ගන්න පුළුවන් ෆෝන් එකකටත් ක්වාඩ් කැමරාස් අපිට ලැබිලා තියෙනවා. ඉතින් මේකදී අපිට කැමරා එක විදිහට ලැබිලා තියෙන්නේ 48 megapixel wide angle lens එකක්. ඒ වගේම 8 megapixel ultra wide lens එකක්. ඔයාලට ටිකක් ලොකු පරාසයක ෆොටෝස් ගන්න ඉන්න තැන වෙනස් කරන්න නැතුව ඔයා ඒ කියන්නේ කැමරා එක ඔයා අල්ලගෙන ඉන්න තැන වෙනස් කරන්න නැතුව ඔයාලට එකම තැන ඉඳගෙන ටිකක් wide photos ගන්න. ඒ වගේම macro lens එකක් ලැබෙලා තියෙනවා. ටිකක් 5 megapixel ටිකක් ලං වෙලා වගේ photos ගන්න, ලං වෙන්න නැතුව ටිකක් detail එක ලං වෙලා photos ගන්න. ඒ වගේම 2 megapixel depth sensor එකක් ලැබෙලා තියෙනවා. bokeh effect එක වගේ දාලා photos ලබා ගන්නවා. ආට Instagram වගේ post කරන්න ඕන ලස්සන photos ගන්න පුළුවන්. ඒ වගේම මේක features විදිහට අපිට ලැබෙලා තියෙනවා LED flash එකක් ලැබෙලා තියෙනවා. ඒ වගේම HDR සහ panorama පහසුකමක් ලැබෙලා තියෙනවා. ඒ වගේම වීඩියෝ කරන්න ඔයා මේකෙන් YouTube වගේ කරන්න බලාපොරොත්තු වෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට මේකේ 4K videos record කරගන්න පුළුවන් 30 fps වලින්. ඒ වගේම 1080p videos 30 60 120 fps වලින් videos record කරගන්න පුළුවන්. ඔයාලට 720p videos 960 fps වලින් record කරගන්න පුළුවන් super slow motion feature එකත් එක්ක. ඉතින් ඒ වගේම මේකේ selfie camera එක කියන්නේ ගොඩක්ම දෙයක් දැන් වෙනකොට photos ගන්නවා, videos ගන්නවා selfie camera එකෙන්. ඉතින් මේකත් එක්ක ගොඩක්ම වැදගත් දෙයක්. ඉතින් ඔයාලට මේකදී single camera එකක් තමයි ලැබෙලා තියෙන්නේ. dual cameras තාව සමහර phones වල. නමුත් මේක mid range එකේ high end phone එකක් නිසා මේකදී අපිට ලැබිලා තියෙන්නේ single camera එකක් 16 megapixel wide angle lens එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ aperture එක 2.5 වලදී. ඒ වගේම features විදිහට මේකේ HDR සහ panorama පහසුකම් ලැබිලා තියෙනවා. selfie camera එකටත් video එකක් ඔයා ගන්නවා නම් ඔයාලට මේකෙදි 1080p at 30 120 fps වලදී ඔයාලට ලබා ගන්න හැකියාව තියෙනවා. කලින් අපිට rear camera එකේදී ඔයාලට 4K videos record කරගන්න හැකියාව තිබ්බ 30 fps වලින්. ඒ වගේම sounds ගැන කතා කරනවා නම් loud speaker එකක් ලැබිලා තියෙනවා අපිට. ඒ වගේම 3.5mm jack එකක් ලැබිලා තියෙනවා. ඒ වගේම Wi-Fi Bluetooth GPS infrared port එකකුත් අපිට ලැබිලා තියෙනවා. ඒ වගේම රේඩියෝ එක ලැබිලා තියෙනවා. USB type C 1.0 reversible connect එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. මේක charge කරගන්න ඔයාලට power up කරගන්න ස්මාර්ට්ෆෝන් එක.
දැන් ෆීචර්ස් විදිහට මේකේ sensors අපිට ලැබෙලා තියෙනවා, fingerprint එක ලැබෙලා තියෙනවා, side mounted. ඒ කියන්නේ power button එකේ mount කරපු එක ගොඩක්ම පහසුවෙන් ඔයාලට unlock කරගන්න පුළුවන්. ඔයාගේ මහපට ඇඟිල්ල පාවිච්චි කරලා හරි ඔයාලට phone එක on කරනකොටම ඔයාලට මේක unlock වෙන විදිහට හදාගන්න හැකියාව තියෙනවා මේ power button එකේ mount කරපු fingerprint sensor එක නිසා. ඉතින් ඒකත් එක්ක අපිට ලැබෙලා තියෙනවා මේක මේ තිබිච්ච chipset එක, RAM එක, මේ දේවල් එක්ක මේ phone එක power කරන්න අපිට ලැබෙලා තියෙනවා battery එකක්, lithium polymer 5000 mAh battery එකක් තමයි ලැබෙලා තියෙන්නේ. ඉතින් මේකත් එක්ක සාමාන්‍ය පාවිච්චියක් නම් ඔයාලට දවස් දෙකක් විතර පාවිච්චි කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ටිකක් ගේම්ස් වගේ ප්ලේ කරනවා නම් ඔයාලට දවසක් විතර ප්ලේ කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ෆාස්ට් charging support කරනවා. watt 33ක ඔයාලට ඉක්මනට මේක charge කරගන්න පුළුවන්. විනාඩි 45ක් විතර ඇතුළත 150කට විතර ඔයාලට මේක charge කරගන්න හැකියාව ලැබෙලා තියෙනවා. ඒ වගේම කලින් කිව්වා වගේ colors අපිට ලැබෙලා තියෙන්නේ out of the blue කියන එකයි, green and greener කියන එකයි, two shades of black කියන colors උයි තමයි ලැබෙලා තියෙන්නේ. ඒ වගේම price එක ගැන කතා කරනවා නම් විශේෂම දේ තමයි price එක. ඉතින් ගොඩක් දෙනෙක් මේ smartphone එක ගැන ගොඩක් උනන්දු වෙන්නේ price එක නිසා. ඉතින් මේක price එක මේ ඔක්කොම features එක්ක මේකේ price එක වෙන්නේ euro 170ක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 35764ක විතර මුදලක් තමයි වෙන්නේ. නමුත් මේක ශ්‍රී ලංකාවට එනකොට tax ඇදිලා කොහමද වාට රුපියල් 50000කට අඩු මුදලකට මේ ඔක්කොම features එක්ක මේ smartphone එක ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ළඟදී ශ්‍රී ලංකාවට මේක තාම නම් ඇවිල්ලා නැහැ. ඉතින් මේ ටික තමයි මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ කැමතිම ෆීචර් එක මොකද්ද මේ ස්මාර්ට්ෆෝන් එකේ? අනිවාර්යයෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අනිත් අයටත් වැදගත් වෙයි. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell icon එක click කරන්න. ඒතකොට ඔයාලට අපි වීඩියෝ එකක් දාපු ගමන් ළඟටම ගෙන ගන්න ලැබෙන්නේ. ඒ වගේම Instagram එකත් අපි follow කරන්න think_sl_ කියලා. මේ වගේ වීඩියෝස් කරන් මම කල් දිනවා මගේ YouTube channel එක YouTube එකට ගිහලා think_sl කියලා search කරලා ඒවත් බලන්න කැමති නම් like කරන්න. මේ වීඩියෝ එකට මොනවද දෙයක් දැනගත්තා නම් share කරන්න. ඔයාගේ මේ phones වලට ආස යාළුවෙක් ඉන්නවා නම් තවත් මේ වගේ tech video එකකින් හම්බෙමු. ගිහින් එන්න. සුබ දවසක්.